කොහොමද ඔයාලට අද කතා කරනවා 21E කියන කෝඩ් එක අයින් කරන්න. Samsung ෆ්‍රිජ් එකක් තමයි අද මාතෘකාවට අරගෙන තියෙන්නේ. Samsung ෆ්‍රිජ් එකේ 21E කියන රිපෙයාර් එක ගැන තමයි අද ඉගෙන ගන්න. 21E කියන්නේ ෆෑන් එක වැඩ කරන්නේ නැහැ. ෆ්‍රීසර් ෆෑන් එක වැඩ කරන්නේ නැහැ. අපි බලමු කොහොමද ෆ්‍රීසර් ෆෑන් එක චෙක් කරගන්නේ කියලා. මම මේකට 12 වෝල්ට් සප්ලයි එකක් අරගෙන තියෙනවා. මම මේ සප්ලයි එක මල්ටිමීටර් ප්‍රොප් දෙකට තමයි කනෙක්ෂන් එක දීලා තියෙන්නේ. වෝල්ටේජ් 12ක් දීලා තියෙනවා මල්ටිමීටර් ප්‍රොප් දෙකට. අපි බලමු කොහොමද මම මේක චෙක් කරන්න කියලා. 21E කෝඩ් එකට අදාළව ෆ්‍රීසර් ෆෑන් එක තමයි දැන් චෙක් කරන්නේ. මම පරණ ෆෑන් එක ඉස්සෙල්ලාම චෙක් කරනවා. බලමු. වෝල්ටේජ් කළු එකට ඍණත් රතු එකට ධනත් සප්ලයි එක මම දීලා තිනවා වෝල්ටේජ් 12ක්. බලන්න එක ෆෑන් එකක් නම් වැඩ කරන්නේ නැහැ. රයිට්. අනිත් ෆෑන් එක චෙක් කරමු. අනිත් ෆෑන් එක නම් වැඩ කරනවා. රයිට්. මෙන්න මේ විදියට මම ෆ්‍රීසර් එකේ ෆෑන් එක චෙක් කරගත්තා. මේ විදියට වෝල්ටේජ් දීලා ෆෑන් එක චෙක් කරගන්න හේතුව මොනවද? ෆ්‍රිජ් එකේ ඇතුළට සවි කරලා තියෙද්දි ෆෑන් එක අපිට වැඩ කරන්නේ නැත්නම් චෙක් කරගන්න විදියක් නැහැ. හේතුව තමයි ෆෑන් එක වැඩ නොකරනවා නම් ඉලෙක්ට්‍රොනික සර්කිට් එකෙන් කන්ටිනියස් පවර් සප්ලයි එවන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේකේ එකක් බලනවා ඩෝ එක ඕපන්ද ක්ලෝස්ද කියලා. රයිට්. එතකොට ඩෝ එක ක්ලෝස් වුණොත් විතරයි ෆෑන් එක ඔන් වෙන්නේ. රයිට්. ඊට පස්සේ බලනවා ෆෑන් එක සිග්නල් එකක් දීලා බලනවා ෆෑන් එක නිසියාකාරව වැඩ කරනවාද කියලා. ෆෑන් එක නිසියාකාරව වැඩ කරන්නේ නැත්නම් ඒ සප්ලයි නතර වෙනවා. දැන් මේකේ කහ පාට ලයින් එකේ කහ පාට වයර් එක තියෙන ලයින් එකකින් යනවා ෆීඩ්බැක් එක. ඒ කියන්නේ ෆෑන් එකේ රනින් කන්ඩිෂන් එක චෙක් කරලා රනින් කන්ඩිෂන් රිපෝට් එක කහ පාට වයර් එක හරහා කන්ට්‍රෝලින් බෝඩ් එකට යනවා. කන්ට්‍රෝලින් බෝඩ් එකෙන් තීරණය කරනවා ෆෑන් එක හොඳ තත්ත්වයක තියෙනවද නියමිත RPM එකට කරගෙනවද කියලා. ඒ හෙල්ත් රිපෝට් එක අනුව තමයි දෙවෙනි සිග්නල් එක ලබා දෙන්නේ ෆෑන් එක වැඩ කරන කියලා. මේ තියෙනවා ඩිෆොල්ට් සෙන්සර් එක. සෙන්සර් එකෙත් අපි බලමු වැලියු එක කීයක් තියෙනවද කියලා. මේකේ වැලියු එක මට මතක විදියට 11ක් තමයි තිබුණේ. රයිට් බලමු. 11ක් ඇවිල්ලා තියෙනවා ෆ්‍රීසර් ඩිෆොල්ට් සෙන්සර් එකේ වැලියු එක. රයිට්. ඔන්න ඔය විදියට අපි මේ ටෙස්ටින් එකෙන් පාස් වුණා. මොකද ෆෑන් එක වැඩ කරන්නේ නැහැ කියන එක අපි දැනගත්තා. ඒර කෝඩ් එකේ ෆ්‍රීසර් ෆෑන් එක වැඩ කරන්නේ නැහැ කියලා. මම මේ ෆෑන් එක අලුතෙන් දාලා තියෙනවා. දාලා ඩෝ ස්විච් ලයින් එකක් ඩිරෙක්ට් කරලා තමයි මේ විදියට ඔන් කරලා තියෙන්නේ. නිකම් ඔන් කරන්න බෑ. මෙන්න මේ විදියට මම මේක චෙක් කරගත්තා. රයිට්. දැන් අපි බලමු මෙතන එහාට මම රිපෙයාර් එක අවසන් කරන්න කොහොමද කියලා. දැන් ඔයාලට පේනවා රතු පාට එරර් ලයින් එකකොත් ඉන්ඩිකේට් වෙනවා. ඒ එරර් ලයින් එකත් අයින් කරන්න තියෙනවා. ෆිල්ටර් කියලා ලයිට් එකක් ඔන් වෙලා තියෙන්නේ. ඒ ලයිට් එක ඔන් කරන්නේ කොහොමද කියලා අපි බලමු. ඒ වගේම මේකේ සර්කිට් එක ගැනත් අපි පොඩ්ඩක් චෙක් කරලා බලමු. මතක් කරනවා I-TEC Electronic.lk කියන අපේ වෙබ්සයිට් එක 0112 517 277 තමයි අපේ වර්ක්ෂොප් නම්බර් එක. ඔයාලට වර්ක්ෂොප් එක සම්බන්ධ කරගෙන රිපෙයාර් කරගන්න පුළුවන්. දුරකථනය හරහා අපි රිපෙයාර් කියලා දෙන්නේ නැහැ. ඒක අපිට කරන්න අමාරුයි. හේතුව තමයි ගොඩක් අය විවිධ ප්‍රශ්න අහනවා. ඒ හැම එකකටම අපිට උත්තර දෙන්න බෑ. ඒක නිසා සම්පූර්ණයෙන්ම රිපෙයාර් වලට උත්තර දෙන එක නතර කරලා තියෙන්නේ. මොන ප්‍රශ්නයක් වුණත් අපි ෆෝන් එකෙන් රිපෙයාර් සම්බන්ධව කතා කරන්නේ නැහැ. ඔයාලට අපේ වර්ක්ෂොප් එකට බාර දීලා රිපෙයාර් එක කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මේන් බෝඩ් එකේට පවර් හදලා දෙන මේන් පවර් IC එක. මේ IC එකෙන් තමයි කන්ට්‍රෝලින් වලට සම්පූර්ණයෙන්ම පවර් හදලා දෙන්නේ. මේ තියෙන පවර් සප්ලයි එක වගේම මෝටර් ඩ්‍රයිවර් කාඩ් එක තියෙන්නේ මෙන්න මේ කන්ට්‍රෝලින් කාඩ් එකේ. ඒ කියන්නේ කම්ප්‍රෙෂර් ඩ්‍රයිවර් එකත් පවර් සප්ලයි එකත් තියෙන්නේ ඒ කාඩ් එකේ. මේ කාඩ් එකේ තමයි මේන් කන්ට්‍රෝලින් බෝඩ් එක තියෙන්නේ.
මේ බෝඩ් එකෙන් තමයි නියමිත වේලාවට ෆෑන් ඔන් කරන්න, කම්ප්‍රෙෂර් එක ඔන් කරන්නද ඕෆ් කරන්නද කියලා තීරණය කරන්න. ඒ වගේම අපි ඉස්සරහින් දෙන කියන්නේ කීබෝඩ් එකෙන් දෙන කීබෝඩ් ඩිස්ප්ලේ බෝඩ් වල ෆන්ක්ෂන් වලට අනුව ෆ්‍රිජ් එකේ කන්ට්‍රෝලින් පාත් එක කරන්නේ මෙන්න මේ බෝඩ් දෙක හරහා. එක බෝඩ් එකක් කම්ප්‍රෙෂර් ඩ්‍රයිව් වලටත් තියෙනවා, අනිත් බෝඩ් එක කමාන්ඩ් සිලෙක්ට් කරන්නත් තියෙනවා. මේකෙදි හීටර්ස් වැඩ කරන්නේ, ඒ වගේම සෙට් ටෙම්පරේචර් වලට සම්පූර්ණයෙන්ම සෙට් ටෙම්පරේචර් වලට කන්ට්‍රෝලින් වැඩ කරන්නේ මෙන්න ඒ අපි පෙන්නපු PCB දෙකෙන් තමයි ෆුල් සම්පූර්ණයෙන්ම ඒ කන්ට්‍රෝල් කටයුතු කරන්නේ. මේ තියෙන්නේ මම ෆ්‍රිජ් එකේ ඩෝර් ලයින් එක ඩිස්කනෙක්ට් කරපු ලයින් එක. මෙතන තියෙනවා රීඩ් ස්විච් සෙන්සර් එකක්. රීඩ් ස්විච් සෙන්සර් එක හරහා තමයි බලන්නේ දොර ඇරිලාද වැහිලාද කියන එක. මම මේ රීඩ් ස්විච් ලයින් එක ඩිස්කනෙක්ට් කරලා තියෙනවා. මොකද මේ ලයින් එක මට දොර අරගෙන රිපෙයාර් එක අවසන් කරන්න ඕන නිසා දොර අරගෙන ඉන්න බෑ. එතකොට අපිට මෝටර වලට පවර් ස්විච් වෙන්නේ නැති නිසා තමයි ලයින් එක ඩිස්කනෙක්ට් කරේ. මෙන්න මේ ෆ්‍රීසර් ලයිට් එක අපි දැන් ඕෆ් කරන්න ඕන. මේ ලයිට් එක ඕෆ් කරන්න මෙන්න මේ ස්විච් එක ටික වෙලාවක් ප්‍රෙස් කරගෙන හිටියට පස්සේ ඒ ලයිට් එක ඕෆ් වෙනවා. ඒ කියන්නේ මේක ගොඩක් කාලයක් වැඩ නොකර නිකන් තිබුණොත් මේ ලයිට් එක ඔටෝමැටික් ඔන් වෙනවා. ෆිල්ටර් එක තමයි ලයිට් එකේ නම ඇවිල්ලා තිබ්බේ. ටික වෙලාවක් ප්‍රෙස් කරගෙන හිටියම ඒ ලයිට් එක ඔන් ඕෆ් වෙලා ගියා. ඊට පස්සේ බලමු අපි කොහොමද මේක රිපෙයාර් එක ඉදිරියට කරගෙන යන්නේ කියලා. දැන් අපේ රෙකෝඩ් මුකුත් නැහැ. දැන් කී ලොක් එකක් ඔන් වෙලා තියෙනවා. කී ලොක් එකත් අපි ඕෆ් කරන්න ඕන. කී ලොක් එක ඕෆ් කරගන්න බලමු කොහොමද කී ලොක් එක ඕෆ් කරගන්න කියලා. කී ලොක් එක ඕෆ් කරගන්න බටන් දෙකක් එකවර ප්‍රෙස් කරන්න ඕන. බලමු මේ මොන බටන් දෙකද අපි ප්‍රෙස් කරන් ඉන්න ඕන කියලා. ඔයාලට පේනවා සයිඩ් එකෙන් තියෙන බටන් දෙකක්. අන්න ඒ බටන් දෙක ලෝම් ප්‍රෙස් කරාට පස්සේ කියන්නේ ටිකක් වෙලාත් අද කරගෙන හිටියට පස්සේ කී ලොක් එක ඉවත් වෙනවා. රයිට්. කී ලොක් එකත් අයින් වුණා. ඒ ප්‍රශ්නේත් හරි. ඔන්න ඔය විදියට අපි රිපෙයාර් එක අවසන් කරා. පැහැදිලි වෙන්න ඕන මං හිතන්නේ අද අපි කතා කරපු රිපෙයාර් එක සම්බන්ධව. ඒ කියන්නේ අපි රිපෙයාර් එකේදී රිපෙයාර් කිහිපයක් කරා. ෆ්‍රීසර් ෆෑන් එක වැඩ කරේ නැහැ. ඩිෆ්‍රොස්ට් සෙන්සර් එක අපි රීප්ලේස් කරා. ඒක නම් මට ඔයාලට පෙන්වන්න බැරි වුණා. ඩිෆ්‍රොස්ට් සෙන්සර් එක චෙක් කරන වීඩියෝ එක කරා අපි. ඩිෆ්‍රොස්ට් සෙන්සර් එකත් මම රීප්ලේස් කරා මේකෙදී. ඒක වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද තනියම වීඩියෝ කරේ. ඒක නිසා ඔයාලට මේකෙදී මට එතන ඒ කනෙක්ෂන් සෙන්සර් එක රීප්ලේස් කරන ටික ගන්න බැරි වුණා. මේ තියෙන්නේ මම මාර්ග කරු සෙන්ටර් ෆෑන් මෝටර් එක. මම හිතන්නේ පැහැදිලි වෙන්න ඕන අද අපි කතා කරේ Samsung ෆ්‍රිජ් එකක ඩිෆ්‍රොස්ට් ෆෑන් එක ෆ්‍රීසර් ෆෑන් එක රීප්ලේස් කරා. 21E කියන එක තමයි කෝඩ් එක ආවේ. මතක් කරනවා 0112 517 I-TEC Electronic.lk කියන වෙබ්සයිට් එක අදට නතර වෙනවා. සුබ දවසක් හැම දිනකටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට.